ගායිස් ඉතින් මොකද්ද අනේ ෆක් ආයෙ මුලට. හෙලෝ හෙලෝ ගායිස්, ඉතින් ඔයාලා welcome කියලා පිළිගන්නා ගේමින් සපුවා YouTube channel එකට. ඉතින් මං අද ගෙනල්ලා තියෙන, අද කියන්නේ ඉතින් පළවෙනි දවස නේද? දැන් සමහරක් මිනිස්සු කියයි අප්පේ මේක මේ පළවෙනි වීඩියෝ. හරි. ඉන්ට්‍රෝ එක ගමු. හරිද? Ladies and gentlemen, please welcome your one and only Gaming Sapua YouTube channel. ඉතින් මං අද ගෙනල්ලා තියෙන්නේ පූ කියන අර පේනවා නේද, අර කොනක ඉන්නා නිකන් කක්කි පෙට්ටක් වගේ. හෙවත් ගූ. හරිද? පූ හෙවත් ගූ. හරි. අන්න එයා වටා ගෙතිච්ච කතන්දරයක්. අපි බලමු මොනවද වෙන්නේ කියලා. මේ ගේම් එක හදලා තියෙන්නේ මොකද්ද මේ? මේ ගේම් එක හදලා තියෙන්නේ රූඩි කියලා කෙනෙක්. මේ ගේම් එක සවුන්ඩ් ඉෆෙක්ට්ස් කන්ටැක්ට් ඉෆ් අපිට මේව වැඩක් නෑ, අපි රිටර්න් දෙමු. අපිට ගේම් එක දුන්නේ නෑනේ. උන් ගේන ලොකුකමනේ. ඔය ගේන ලොකුකමනේ. ආ ඒ වගේනේ. හරි. ස්ටාර්ට් දීලා බලමු මොකද වෙන්නේ කියලා. හරි. මා පොඩ්ඩක් ඉන්න. මේක පොඩ්ඩක් හදා ගන්න ඕනේ නැත්තම් අමාරු කරනවා. හරි. අපි පොඩ්ඩක් මේ අලුත් ගෙදරක ගෙනල්ලා තියෙනවා. මෙන්න ඌ. ඔය ඇස් කතා කරනවා මගේ දිහා බල බලා. හරි. To do. Take care of the boo. මෙයා පූ නෙමෙයි නේද? මෙයා බූ. අපේ පැත්තේ ගූ. ඒක වැඩක් නෑ. ගමු බලන්න. බත් ගමු. කොහෙද කුස්සිය? කොහෙද ටවුන් එක? හරි. මේ තියෙනවා කුස්සිය. අඩෝ. ඒ නමයක් තියෙනවා ගූ. නේ පූගේ කාකි බබාලා. හරි. අපිට ඒවා වැඩක් නෑ. අපි මෙතනින් පූට කෑමක් ගමු. හරි පූ. ඔයා කෙලින් ඉන්නකෝ. හරි මස් කෑල්ලක් ගන්න. ඒ කවුරු හරි මේ වීඩියෝ එකට අර මේ මං අස් එකේ මේ සස් මීම් එක දාන්න. ඒක මම්ම දාගන්නම්. කවුරුත් කරලා දෙන්නේ. කවුරුවත් කරලා දෙනකන් අපි ඉන්න හොඳ නෑ. ටන් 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 ටඩඩන්. කපන්. කපන්. අපි කවන දේ කවන්න ඕනේ හොඳට. හරි. ඔයාලා දන්නවත් දන්නේ නෑ ඒ කියන්නේ ගිය මාස කීපයක් ඇතුළේ හිටියා කුකුල් චමින්ද නැමැති පුද්ගලයෙක්. මිනිහා බත් කටවල් දෙනවා කියන්නේ දෙවිල්ලක්. ආයෙතින් ඒ මනුස්සයාට ජීවිතේට කන්න ඕනේ. හරි. Out of the world. අපි මේකත් කන්න දෙමු. අපූ හඩ. හඩු ගදෙක් වගේ මේ හැසිරෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ පෙපරෝනි for Leon Kennedy, මං ඉංග්‍රීසි දන්නේ නෑ ෆක්. හරි. කෝල් නම් ඔයාලා පුළුවන් ඔය නම්බරේට කෝල් එකක් එහෙම ගන්න නිකන් ඉන්න එකේ. හරි. පූ. අපි යන් නාන්න. කොහෙද නාන්නේ? කොහෙද නාන්නේ? අන්න. නාපන්. ආ. අන්න. ඔය වැටෙන්නේ. ආ, ඔතනින් ඉඳ ගන්න. හරිද? මෙන්න තියෙනවා. ඉතින් ගයිස් ඔයාලා දැකලා තියෙනවද දන්නේ නෑ Bluetooth shower එකක්. මේක Bluetooth shower එකක්. හරිද? මෙන්න මේ ෂවර් එකේ ඔයාලට පේනවා ඇති යට වයරින් කැල්ලක් වගේ ඇති රෙද්දක් කිසිම දෙයක් නෑ. මේක නිකන් කණ්ණාඩියක් වගේ තියෙනවා. හැබැයි වතුර වැක්කෙනවා. බොන්න ඕන ප්‍රශ්නයක්. හරි. ඉතින් මේ තියෙන්නේ කාන්දම් සබන් කැටයක්. අපි බලමු මේ කාන්දම් සබන් කැටයෙන් හොඳට ගාගෙන. සුවඳ සබන් හැඩ ගහලා හායි හායි. වැඩ වැඩ වෙන්න ඔයා ලස්සන සලුපද දාන්නවා ඔබ වෙස. හරි අපිට ඊළඟට පූගේ ගූ එක හම්බුණා. පූගේ ගූ. මෙයා ඒ ගූ. හරි අපි ගමු අපේ Bluetooth shower එක. මේකට කියමු අපි Bluetooth shower එක කියලා. අපි පූව නාවමු. නන් පොකුණෙන් දිය නාගෙන එන්නේ. හරි. පූට අමාරුයි. පූට පොඩ්ඩක් අමාරු කරනවා. පූ ටොයිලට් එක ගාව දනනා ගාලා ඉන්නේ. හරි. ඉතින් ගයිස් මෙන්න මේකේ තියෙනවා ෂුක් ඒක ඕනේ. ඕනේ. මේකේ තියෙනවා ඇමෝනියා මිශ්‍ර සහිත තවත් ඒක මේ නිකන් ලේ මිශ්‍ර කරලා ඇමෝනියා. මිශ්‍ර කරලා එතනෝල් වගේ දේකුත් මිශ්‍ර කරලා පූට අපි කන්න දෙමු. හරි. ඔය ඇස් කතා කරනවා මගේ දිහා බල බලා. හරි, වැටෙන්න එපා පූ. මෙන්න මෙතන තියෙනවා ෆ්‍රෙන්ඩ්ස් බෝලයක්. අපි ෆ්‍රෙන්ඩ්ස් බෝලෙට මුට ගහමු. බෝලේ කො? ඔව් ඒ මල්ලි මල්ලි මේ ඕවා මාත් එක්ක කරන්න හොඳ සෙල්ලම් නෙමෙයි. අයියෝ බෝලේ. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔයාලට පේනවා ඇති මේ ගේම් එකේ ගුරුත්වාකර්ෂණය පොඩ්ඩක් දෙක මාරු වෙලා තියෙනවා. ඇල්බර්ට් අයින්ස්ටයින් මං හිතන්නේ ගුරුත්වාකර්ෂණය හොයාගත්තා. ඇල්බර්ට් අයින්ස්ටයින් නෑ නිව්ටන්. නිව්ටන් හොයාගත්තේ ගුරුත්වාකර්ෂණය. දැන් ඔයාලට පේනවා ඇති මේ කාමරය තනි කෙලින් තිබුණත් ඔයාලට පේනවා ඇති මේ බෝලය ගුරුත්වාකර්ෂණය හේතුවෙන් අහසේ පාවෙනවා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔයාලා මේ වීඩියෝ එක බලනවා නම් ගෙදර ඉන්න අම්මට තාත්තට කතා කරලා බලන්න හොඳට ඒ කට්ටියටත් තේරෙයි ඔයා පාඩමක නියැලෙනවා කියලා. හරි. අපි ඌට බෝලෙන් ගහමු. හරිද? කෝ බෝලේ? What the fuck? ඒ ෆ්‍රෙන්ඩ්ස් මේක කරන්න බෑ මේ බෝලේ නැති වෙනවා. හරි හරි. නැවතත් බෝලේ ආවා. ආයෙ ගහමු අපි බෝලේ. ගහමු පූට. අන්න. පූ සතුටින්, පූ සතුටින්. අපි සාමාන්‍යයෙන් ෆ්‍රෙන්ඩ්ස් තව පූගේ ගූ 8ක් විතර හොයාගන්න තියෙනවා. අපි ඒ අටත් ඉක්මනටම හොයාගමු. මේ බෝලේ මෙතන රිටර්න් වෙනවනේ. ඕකේ ඕකේ. ඉදා තොට. අඩෝ ඒක වැදුන්නේ නෑ. මං හිතනවා මං ක්‍රිකට් වලට දක්ෂ නෑ, වොලිබෝල් වලට දක්ෂ නෑ කියලා. ආයෙත් ගුරුත්වාකර්ෂණ කේන්ද්‍රය බලපෑලා. නිව්ටන්ගේ අම්මට අය අපි ආයෙ මේකෙන් ගහමු. පූ. අනේ පූට නිදිමත හැදලා ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අපි නිදා ගන්න යන්. මටත් ඇත්තටම පොඩ්ඩක් මහන්සි. අදට ඔයා දග කරා හොඳටම ඇති. හරිද? මේ ඒක හින්දා ඔයා ඔතෙන්ට වෙලාම ඉන්න මාත් දැන් නිදා ගන්න යනවා. Good night. උඹ එක දෙන්න. උඹ එක කු බය ඒක ඔයාලා බලන්න ඕනේ නෑ ෆ්‍රෙන්ඩ්ස්. හරි එහෙනම් අපි ලයිට් එක නිමවලා. ලයිට් එක නිමවලා, ලයිට් එක නිමවලා අපිත් නිදා ගන්න යමු. අනේ කියන්න එපා. අයියෝ වී ඌ ඇයි මේ නැගිටලා? කවුද බෙල් එක ගහන්නේ? ඒ රෑ ඌ එන්න අනේ අපි යන්. ඉඳපන් මං එනවා. ඒ නේ හරිද? අපේ පූ පැත්තකින් අපි තියලා ඔන්න ඔතන ඉන්න බබා. හරි. කවුද කතා කරන්නේ? Tudo que é bueno. ආ? ආ? පූලිනා? බෝයි පූලිනා. අම්මට සිරි. ඔයාගේ යාළුවෙක් ඇවිල්ලා පූ බලන්නකෝ. අම්මට සිරි. මේ දෙන්නට කන්ඩ දෙන්න කියලා කියන්නේ. හරි හරි හරි. ඒ පූ. ඔයා එන්න, ඔයා එන්න. ඉඳගන්න. හරි, ඔතන ඉන්න. හරි හරි. එන්න මං ඔයාට කන්න දෙන්නම්. අන්න තක්කලි ගෙඩි දැන්. අපි මේ දෙන්නට මේක සම සමව බෙදලා දෙමු. ජාත්‍යන්තරේ කාන්තාවන්ට මුල් තැන. ටන් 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 ටඩඩන්. එනිවේ දැන් ඊට පස්සේ අපි ගමු මේක. අපි ඒක පූට දෙමු. මොකද වෙනස්කම් කරන්න හොඳ නෑ ෆ්‍රෙන්ඩ්ස් කවදාවත්. කුඩම්මාගේ සැලකිලි අපි කාටවත් කරන්න හොඳ නෑ. අපි මේක දෙමු පූට. අපි ඊට පස්සේ මේ චීස් කෑල්ලද මොකද්ද මේ? අපි කොමඩු කෑල්ලක් දෙමු අපේ පූලිනාට. පූලිනා කන්න පුතේ. අපි ඊට පස්සේ මේ චීස් කෑල්ල දෙමු අපේ පූට. මේක අරින්න පුළුවන්ද? ඔව් ෆ්‍රෙන්ඩ්ස්, මේකත් අරින්න පුළුවන්. මේක අපේ සුෂි කෑල්ල අපි දෙමු අපේ පූලිනාට. එයාට තාම බඩ පිරුන්නේ නෑ. ආ මං දැක්කා තව ගූ එකක් දැක්කා. හරි. ආ පූලිනාට තව ආ නෑ අපේ පූ වැටුණා නෑ. එනිවේ අපි පූ හැදලා තියමු. පූ හරි. මං මෙයාව ගන්නම්, ඔයාට පයින් එන්න පුළුවන් නේ. මං දන්නවා ඔයාට පයින් එන්න පුළුවන් කියලා. හරිද? මෙතන යන්න බැයි ගානේ. ආ. ඔන්න ඔතන හිටපන්. බූ. පූ. ෆ්‍රෙන්ඩ්ස් අපි මේ ගේම් එකේ ඉගෙන ගන්න ඕන දේ තමයි. හරිද? මුලින් තිබ්බේ කනට වඩා පස්සේ ආපු අග ලොකු කරගන්න හොඳ නෑ. මුලින් හිටියා මෙයා, පස්සේ ආවා මෙයා, අපිට මුලින් ලොකු කරගන්න ඕනේ මෙයා. පූ. ඒවත් අපේ ගු. හරි ෂොපින් යන්න කියලා කියනවා. අපි ෂොපින් යමු. තුරුරුරුරුරු. ෆයින් ෆුඩ්. ආ හෙලෝ පූ නෑ ගු අම්මට ඔක්ක කෝ පූලිනා පූලිනා කෝ පූලිනා මොකක් ඇත්ත කියන්න පූ මොකද්ද ඔයා ඒ කෙල්ලට කරේ පූ කියා තියගනින්කෝ බං. ඉතින් ආ ආ දැන් මං මොකද්ද කරන්නේ? ටර්න් ඔෆ් කරලා තියෙන්නේ. මාත් නිදා ගන්නවා. පූ! පූ කොහෙද? පූ? ඒ ඒ ඒ මොකෙද්ද යකෝ ඒ? හා? ඌ? ඇත්ත කියනවා. මොකද්ද මේ මහා රෑ නටන නාඩගම? ඊ ඔයා ලොකු වෙලා. මුන් අර එච්චර කෑම කැව්වේ නෑ. ඊ මේ මොකද්ද මේ? ගිහින් බලමු. පූලිනා කාගේ ටෝච් එක? මේ මොකද්ද මේ? ඒ මම පූ වෙලා නේද? පූ මම වෙලා. පූ මම මේකට වාඩි ගන්නවා. Find the transfer in able to move. Find the way to explore. ආ කන තැනට මුලින්ම එක යන්න. මේ මොකද්ද මේ? බැටරියක්. ආ. මා එක්ක යන්න. කාර් එක තියෙන තැනට. ඌ මම මේක බලා ගන්නම් ඔයත් එක්ක. දෙපන්කො පොඩ්ඩක්. ඔය ඇස් කතා කරන්නේ නෑ දැන්. මේ කොහෙද මේ? මේ? දුර මගේ බාගේ තියෙන්නේ කි. මාව එක්ක නාන තටාගෙට. අපි නා මං ඔයා බ්ලූටූත් ෂවර් එකෙන් හිටන්නේ නෑ ඔය පූ. මේ එනවා. උයි. එකපාරට ඒ අනවශ්‍ය තොරතුරු ෆ්‍රෙන්ඩ්ස්. ආ ආ ෆ්‍රෙන්ඩ්ස් මං හිතන්නේ අපිට හම්බුණා ටයර් එක. එකත් ගමු. දැන් මාව ගිහින් දාන්න. මගේ කාර් එක තියෙන දිහාට මගේ ස්වාමි පුරුෂයා නෙමෙයි. උයි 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 මගේ කවුද වැඩ කරන එක? හරියට හරි. දැන් මේක කොහොමද? ආ උඹ මොනවද බලන් ඉන්නේ? මං දැන් ඔයාට ගොඩාක් කල් හරිද ආදරයෙන් සැක මේ රැක බලාගෙන ඈ තමන්ගේ ස්වාමි පුරුෂයාට නේද මෙහෙම කරේ? ස්වාමි පුරුෂයාලු මොකද්ද? තමන්ගේ භාරකාරයාට නේද මෙහෙම කරේ? එතන මං පස්සේ බලා ගන්නවා. ආ පලයන්. රිපෙයාරින් රිපෙයාර් අපි රිපෙයාර් කරනවා. Who is watching the door? Please go find the way to making open the door. අම්මේ ඌ අවුවරට පැනික් ඇටැක් එකක් දකෝ දාවා යාළුවනේ. හරි. එනිවේ මං දැන් මේ ගේම් එක සීරියස් අරගෙන ඉන්නේ. මං දැන් ගන්නවා ෆෝන් කෝල් එකක් පීසා හට් එකට. හරි. Number 9 is broken. 30 second. 30 second එකෙන් පීසා එනවා කියලා කියනවා. අපි ටක් ගාලා යන් මේ බෝල් රූම් එකට ගිහලා ටක් ගාලා ගිහලා අපි වාහනේ ගාවට අපි යන්. මං මේක කලින් ස්පීඩ් රන් එකක් එකෙන් බලලා නෑ ෆ්‍රෙන්ඩ්ස්. කාර් එකට. ආ පීසා එක ආවා ෆ්‍රෙන්ඩ්ස්. මං ෆ්‍රෙන්ඩ්ස් හරි මං නැග්ගා මං නැග්ගා මං නැග්ගා මං නැග්ගා මං නැග්ගා. මේක යන්න බෑ මේක යන්න බෑ. Shit the fuck off fast මචං. හු අයියා අනේ අනේ පෙරළුණා. මේක පෙරලෙනවා මචං. මේක යන්න බෑ මේක යන්න බෑ මේක යන්න බෑ මේක යන්න බෑ. පොඩ පොඩ හරවල ගනි පොඩ හරවල ගනි. Fuck fuck. කොහෙන්ද යන්නේ කොහෙන්ද යන්නේ කොහෙන්ද යන්නේ? එපා එපා ඕක කරන්න ලෑස්ති වෙන්න එපා. එපා පූ. හරි. වීඩියෝ එක හරි. ඔව්. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔයාලා දැක්කා ඌ මට ඉතාමත් කෙලෙහිගුණ දන්නේ නැති විදිහට සැලකුවා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මම මේ ගෙනාපු ගේම් එකෙන් ඔයාලට දෙන්න තියෙන ආදර්ශය තමයි ඔයා කවදාවත් ණයෙක් අර හදන්න හදාගන්න අරගෙන ඒ ණයාට කොච්චර සැලකුවත් කන්ඩ දුන්නත් මේවා කරත් අවසානයේ ණයා දෂ්ට කරනවා. අන්න ඒක තමයි මට මේ කියන්න තියෙන කතාව. ඒ හින්දා ඔයාගේ ළඟ ඉන්න යාළුවෝ කවදාවත් කීයකටවත් වැඩියෙන් විශ්වාස කරන්න යන්න එපා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් පුළුවන් නම් සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා වීඩියෝ එක හොඳයිද නැද්ද කියලා මං දන්නවා. ඉතින් උඹලා 95ක් වැඩි මොළේ ඉන්න හින්දා අපෝ මොකද්ද බං ඔය වීඩියෝ එක අපි දැකලා තියෙනවා බං, උඹ ඕවා ගේන්න එපා බං, උඹ කියවන්න එපා බං ඔය කියලා දානවා ඇති අය. හැබැයි ප්ලීස් පුළුවන් නම් ඉතින් ලයික් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න, බෙල් නොටිෆිකේෂන් එක තියාගන්න. මේ වගේ වීඩියෝ එකක් ආපු ගමන් ඔයාලා බලන්නේ නෑ කියලා දන්නවා. හැබැයි බලන්න මං දන්නවා බලන කට්ටිය තියෙනවා. ඒ කට්ටිය හදවතේ ඉන්නේ. ඊට පස්සේ සබ්ස්ක්‍රයිබ් කරලා 1000 පැන්නුවාට පස්සේ ෆ්‍රී ෆයර් එකේ ගිව් එකක් දෙනවා. ඒකටත් ඔයාලා ලෑස්ති වෙලා ඉන්න. සාමාන්‍යයෙන් කට්ටිය දෙනවා වීක්ලි ලයිට්, වීක්ලි ඒ වුණාට මං දෙන්නේ ඒත් වීක්ලි ලයිට්. හරි. වැඩි කතා ඕනේ නෑ. එහෙනම් අපි යනවා අදට බයි. හැමෝටම ගුඩ් නයිට්. දම් සරණයි. එහෙනම් අපි ගියා. ඉන්න සාමාන්‍යයෙන් කට්ටිය දෙනවා වීක්ලි ලයිට්, වීක්ලි ඒ වුණාට මං දෙන්නේ ඒත් වීක්ලි ලයිට්. හරි. වැඩි කතා ඕනේ නෑ. එහෙනම් අපි යනවා අදට බයි. හැමෝටම ගුඩ් නයිට්. දම් සරණයි. එහෙනම් අපි ගියා.